ඉක්මනින්ම චෙස් තරඟ දිනන්න පුළුවන් සුපිරිම චෙස් ට්‍රැප් තුනක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. චෙස් ට්‍රැප් සම්බන්ධව අපි කතා කරන පළවෙනි වීඩියෝ එකකින් චෙස් ට්‍රැප් එකක් කියන්නේ මොකක්ද කියන එක පිළිබඳ මම ඔයගලන්ට පොඩි හැඳින්වීමක් කරන්නම්. චෙස් ට්‍රැප් එකක් කියන එක අපිට සරලවම සිංහලෙන් චෙස් උගුලක් කියලා හඳුන්වන්න පුළුවන්. අපි ඒක තවදුරටත් පැහැදිලි කරගත්තොත් චෙස් බෝඩ් එකේ ඉන්න මේජර් පීසස් අපි උදාහරණයක් විදිහට කුයින් එක ගමුකෝ. කුයින් වගේ ඊත් එක්ව සැක්‍රිෆයිස් කරලා එහෙමත් නැත්නම් බිලි දීලා ඒ වගේ ඊත් එක්ක කැපෙන්න දීලා අපිට උපායශීලීව තරඟයක් ජයග්‍රහණය කරන්න, ඒ කියන්නේ චෙක්මේට් එකක් කරන්න පුළුවන් නම් අන්න ඒකට තමයි චෙස් ට්‍රැප් එකක් කියලා කියන්නේ. මේ චෙස් ට්‍රැප් එකක් අපිට ගේම් එකක ඕපනින් එකේ, මිඩල් ගේම් එකේ වගේම එන්ඩ් ගේම් එකෙත් කරන්න පුළුවන්කම තියෙනවා. නමුත් අද අපි කතා කරන්නේ චෙස් ගේම් එකක ඕපනින් එකේ කරන චෙස් ඕපනින් ට්‍රැප්ස් තුනක් ගැන. අද අපි ලීගල් ට්‍රැප් එක, ස්කෝලර්ස් ට්‍රැප් එක වගේම තුන්වෙනියට ෆ්‍රයිඩ් ලයිව් ට්‍රැප් එක ගැන කතා කරනවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා චෙස් ඉගෙන ගන්න, චෙස් ක්‍රීඩාවට ආස ඔයාලා අපේ චෙස් සම්බන්ධ කන්ටෙන්ට් බලන්නේ අපේ channel එක subscribe කරන්න නැතුව නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක press කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි චෙස් සම්බන්ධ සියලුම දේවල් ඇතුළත් කරලා හදලා තියෙන chess away mobile app එක ඕගලන්ට Google Play Store එකෙන් download කරගන්න පුළුවන්. ඒවේ links පල්ලෙහා description area එකේ දාලා තියෙනවා. ඔයාලට ඒකෙන් ලේසියෙන්ම app එක download කරගන්න පුළුවන්කම තියෙනවා. හරි එහෙනම් අපි බලමු ඉක්මනින්ම චෙස් තරඟ දිනන්න පුළුවන් සුපිරිම ට්‍රැප් මොනවද කියලා. හරි අපි අද ඉස්සෙල්ලම කතා කරමු ලීගල් ට්‍රැප් එක ගැන. මේ ලීගල් ට්‍රැප් එක සුදු පිළ විසින් තමයි මේ ලීගල් ට්‍රැප් එක කරන්නේ. මේකෙදි E4 move එක තමයි සුදු පිළ පළවෙනියටම අදින්නේ E4 move එක. කළු පිළ E5 විදිහට තමයි ඕපනින් එක පටන් ගන්නෙ. මේක වැඩිම දෙනෙක් ක්‍රීඩා කරන ගොඩක්ම කොමන් move එකක්, කොමන් ඕපනින් එකක්. අද කතා කරන ට්‍රැප් තුනම මේ E4 E5 ඕපනින් එකත් එක තමයි යන්නේ. සුදු පිළ තමන්ගේ දෙවෙනි අදීම විදිහට ක්‍රීඩා කරන්නේ knight F3 කියන move එක. මේ move එක play කරලා E5 ඉන්න pawn ට attack කරන්න තමයි සුදු පිළේ idea එක. මෙතනදී සාමාන්‍ය පරිදි කළු පිළ knight C6 කියන move එක play කරලා E5 pawn ට guard කරනවා. ඊළඟට සුදු පිළ bishop C4 කියන move එක play කරලා කළු පිළේ දුර්වල කොටුවට, ඒ කියන්නේ F7 කොටුවට දුර්වල කොටුවට attack කරනවා. ඊළඟට කළු පිළ සාමාන්‍ය දීමක් අදින්නේ H6 කියන move එක play කරනවා. ඊළඟට සුදු පිළ knight C3 කියන move එක play කරලා තමන්ගේ minor pieces තුනක්ම develop කරගන්නවා. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකකිනුත් කිව්වා අපි ආරම්භයේම chess තරගයක් ආරම්භයේදී minor pieces develop කරගන්න එක ගොඩක් වැදගත් වෙනවායි කියලා. මේ විදිහට සුදු පිළ දැන් මේ වෙද්දිම තමන්ගේ minor pieces තුනක්ම develop කරන් තියෙනවා. හරි ඊළඟට දැන් කළු පිළ D6 කියන move එක play කරනවා. මේක ඇත්තටම අවාසියක් වෙනවා අපිට. මොකද ඕපන් වෙලා තිබුණු ඩාර්ක් ස්ක්වයර් බිෂප් ගේ ගමන් මාර්ගය වැහෙනවා. මේ බිෂප් ගේ ගමන් මාර්ගය මෙතනදී ඕපන් වුණාට ඕපන් වෙලා තිබුණු ඩාර්ක් ස්ක්වයර් බිෂප් ගේ කියන්නේ අඳුරු කොටු වල යන බිෂප් ගේ ගමන් මාර්ගය මේ move එකත් එක්ක වැහෙනවා. ඊළඟට සුදු පිළ D4 කියන move එක play කරනවා. මෙතනදී කළු පිළට කපල වාසියක් ගන්න බෑ. මොකද හේතුව knight ගෙන් වගේම queen ගෙන් මේ D4 කියන කොටුවට ගාඩ් වෙලා තියෙනවා. ඒක හින්දා මෙතනදී කළු පිළ pawn කපන්න නැතුව ඊළඟ move එක විදිහට bishop G4 කියන move එක play කරනවා. මෙතනදී bishop G4 කියන move එක play කරන එකේ idea එක තමයි knight ව pin කරන එක. ඒ කියන්නේ අපේ knight මේ සුදු පිළේ knight අදින්න හැකියාවක් නැහැ. එහෙම ඇද්දොත් අපේ queen ව කැපෙනවා. ඒක හින්දා knight හිර කරලා තියාගන්න තමයි මේ bishop G4 move එක කළු පිළ ක්‍රීඩා කිරීමේ අරමුණ වෙන්නේ. මෙතනදී සුදු පිළ ඊළඟ move එක විදිහට E5 කොටුවේ ඉන්න pawn කපනවා. මේ වෙලාවේදී තමයි කළු පිළ ගොඩක්ම සැලකිලිමත් වෙන්න ඕනේ. ඒකට හේතුව pawn ගෙන් කපන්නත් පුළුවන්, D6 කියන ඉන්න pawn ගෙන් කපන්නත් පුළුවන්. ඒ වගේම knight ගෙනුත් මේ E5 කොටුවේ ඉන්න pawn කපන්න පුළුවන්. මේ වෙලාවේදී කළු පිළ knight ගෙන් කපන්නේ. මේක ඇත්තටම වැරදි ඇදීමක්. මේකත් එක්ක සුදු පිළට තරඟයේ ජයග්‍රහණය, තරඟයේ වැඩි වාසි හිමි වෙනවා. මේකේ කළු පිළ මේ move එක කරන්න හේතුව තමයි අපේ බිෂප්ට සුදු පිළේ බිෂප්ට ඇටැක් කරන්න වගේම knight එකත් ඇටැක් කරන්න හැකියාව තියෙනවා මේ move එක හරහා. මොකද සුදු පිළේ knight පින් වෙලා ඉන්නේ. ඒක හින්දා ඒ ඉතින් දෙන්නටම ඇටැක් කරන්න තමයි කළු පිළේ idea එක වෙන්නේ. කළු පිළ මේ කරපු වැරදි ඇදීමත් එක්ක මෙතෙන්දි තමයි සුදු පිළ තමන්ගේ මැජිකල් move එක ක්‍රීඩා කරන්නේ. මෙතෙන්දි කළු පිළේ ඉන්න knight සුදු පිළේ ඉන්න knight ගෙන් කපනවා සුදු පිළ. මෙතෙන්දි bishop ගේ ගමන් මාර්ගය ඕපන් වෙච්ච හින්දා මේ වෙලාවේදී අපේ සුදු පිළේ ඉන්න queen කැපීමේ හැකියාව තියෙනවා මේ bishopට.
ඊළඟ මූවක විදිහට කළු බෙල බිෂප් ගෙන් කුයින්න කපනවා. මෙතෙන්දි කුයින්න සැක්‍රිෆයිස් කළා තමයි සුදු බෙල තරඟයේ ජයග්‍රහණය කරන්නේ. ඒ කියන්නේ සුදු බෙල තමන්ගේ කුයින්ව බිලි දීලා තමයි මේ තරඟයේ ජයග්‍රහණය කරන්නේ. දැන් ඔයගලන්ට වීඩියෝ එක පෝස්ට් කරලා පොඩ්ඩක් බලන්න. අනිවාර්ය මූව්ස් දෙකකින් සුදු බෙලට තරඟයේ ජයග්‍රහණය කරන්න පුළුවන්. ඔයගලන්ට දැන් මේක පසල් එකක් වගේ වීඩියෝ එක පොඩ්ඩක් පෝස්ට් කරලා කල්පනා කරලා බලන්න පුළුවන්. මෙතැදි සුදු බෙල ඊළඟ මූව එක විදිහට කරන්නේ බිෂප් F7 කියන මූව එක. බිෂප් F7 ක්‍රීඩා කරලා කින්ට චෙක් කරනවා. මෙතෙන්දි කින්ට D7 කියන මූව එක ප්ලේ කරන්න හැකියාවක් නැහැ. නයිට් ගෙන් ඇටැක් වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි මෙතෙන්දි බිෂප් එක කපන්න හැකියාවකුත් නැහැ. නයිට් ගෙන් ගාඩ් වෙලා තියෙනවා. මම ඔයගලන්ට කලින් වීඩියෝ එකෙත් කිව්වා අපි ප්‍රතිවාදී පිලේ දුර්වල කොටු වලට ප්‍රහාර එල්ල ගන්න ගමන් අපේ තියෙන දුර්වල කොටු ආරක්ෂා කරගන්න ඕන කියලා. දැන් මෙතෙන්දි මේ සුදු බෙල දුර්වල කොටුවට තමයි දුර්වල කොටු ඉන්න පෝන්න කපලා තමයි මේ විදිහට චෙක් කරලා තියෙන්නේ. මේ වෙලාවේදී කළු බෙලට යන්න පුළුවන් එකම නිදහස් කොටුව තමයි E7 කියන කොටුව. මේ වෙලාවේදී කළු බෙල කිං E7 කියන කොටුවට ප්ලේ කරනවා. ඊළඟ මූව එක විදිහට සුදු බෙල knight D5 කියන මූව එක ප්ලේ කරලා checkmate කරනවා. ගොඩක් ලස්සන විදිහට තරඟයේ ජයග්‍රහණය කරනවා සුදු බෙල. මෙතැන්දී ඔයගලන්ට පේනවා ඇති කළු බෙලේ කින්ට යන්න තියෙන හැම කොටුවකටම නයිට් ගෙන් වගේම බිෂප් ගෙන් ඇටැක් වෙලා තියෙනවා. ඒකින්ද තමයි මෙතැන්දී කළු බෙල checkmate වෙන්නේ. දැන් මම ඔයගලන්ට කියන්නම් ඔයගොල්ලෝ කළු බෙල ක්‍රීඩා කරනවා නම් කොහොමද මේ ලීගල් ට්‍රැප් එකෙන් ආරක්ෂා වෙන්නේ කියලා. මං කලිනුත් කිව්වා වගේම C6 කියන කොටුවෙන් නයිට් ගෙන් පෝන්න කපපු එක තමයි කළු බෙල කරපු ලොකුම වැරද්ද. මෙතෙන්දි කපන්න ඕනේ. D6 කියන කොටුවේ ඉන්න පෝන්ගෙන් තමයි මෙතෙන්දි මේ පෝන්න කපන්න ඕනේ. එතකොට ඔයගලන්ට පේනවා කුයින්ගේ ගමන් මාර්ගය ඕපන් වෙනවා. එතකොට ගොඩක් වෙලාවට මෙතෙන්දි සුදු බෙල කුයින් එක්ස්චේන්ජ් කරගන්න පුළුවන්. එහෙම එක්ස්චේන්ජ් කරගත්තොත් ඔයගලන්ට කින්ගෙන් කපන්න නැතුව රුක්ගෙන් කපලා රුක් ෆයිල් එක ඕපන් කරගන්න පුළුවන්. ඔයගලන්ට මේ විදිහට පුළුවන් මේ ගේම් එකේ මේ ලීගල් ට්‍රැප් එකෙන් ආරක්ෂා වෙන්න. දැන් ගේම් එක දෙපිලටම සමානයි. ඒ විදිහට ඔයගලන්ට මේ ලීගල් ට්‍රැප් එකෙන් ආරක්ෂා වෙන්න පුළුවන්කම තියෙනවා. අපි අද දෙවෙනියට කතා කරන්න යන්නේ ස්කොලමේට් එක ගැන. මේක අපි කලින් කතා කරපු ට්‍රැප් එක තරම් උපායශීලී ට්‍රැප් එකක් නෙමෙයි. ඊට වඩා අඩු මුස් ගානකින් අපිට මේට් කරන්න පුළුවන් මේ ට්‍රැප් එකේදී. ඕගොල්ලෝ සමහර විට මේ ට්‍රැප් එක ගැන දන්නවත් ඇති. ඒත් මේක හැමෝම දැනගෙන ඉන්න ඕන ට්‍රැප් එකක් හින්දා දන්න නොදන්න හැමෝටම දැනගන්න මං කියා දෙන්නම් ස්කොල ට්‍රැප් එක කරන්නේ කොහොමද කියලා. සුදු බෙල කලින්ම E4 කියන මූව එක ප්ලේ කරනවා. මෙතෙන්දි කළු බෙල සාමාන්‍ය පරිදි E5 කියන මූව එක ප්ලේ කරනවා. ඊළඟට queen H5 කියන මූව එක ප්ලේ කරනවා සුදු බෙල විසින්. දැන් මම කලින් වීඩියෝ එක බලපු අය දැන් බලන්න ඇති කලින්ම queen වගේ ඉත් එක එළියට ගන්න එපයි කියලා කිව්වා. නමුත් මේ ට්‍රැප් එකේදී queen එළියට ගන්නවනේ කියලා. ඔව් ඇත්තටම queen වගේ ඉත් එක්ක අපි ආරම්භයේදීම chess තරඟයක් ආරම්භයේදීම එළියට ගන්න එක හොඳ නැහැ. එතකොට අපිට දිගින් දිගටම ඇටැක් කරලා අපේ queenට අපේ මූව්ස් අපතේ යන්න පුළුවන්. ඒකින් තමයි අපේ queen වගේ ඉත් එක්ක එළියට ගන්න එපයි කියලා කිව්වේ. නමුත් මේ ට්‍රැප් එකත් අපි කරන්නේ chess ක්‍රීඩාවේ එක්ස්පීරියන්ස් ප්ලේයර්ස් වලට නෙමෙයි. ඒගොල්ලෝ මේ ට්‍රැප් එක ලේසියෙන් අඳුර ගන්නවා. මේක කරන්නේ chess ක්‍රීඩාවට ආධුනික අයට තමයි මේ ට්‍රැප් එක කරන්න පුළුවන්. ඒක හින්දා මේකෙදි queen එළියට අරගෙන තමයි මේ ට්‍රැප් එක කරන්නේ. මං හිතනවා ඔයගොල්ලන්ට ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ වෙලාවේදී queen ගෙන් E5 කොටුවේ ඉන්න පෝන්ට ඇටැක් වෙලා තියෙනවා. කළු පිලේ පෝන්ට ඇටැක් වෙලා තියෙනවා. ඒක හින්දා කළු පිලේ පෝන්ට ගාඩ් කරන්න knight C6 කියන මූව එක ප්ලේ කරනවා. මේක ඇත්තටම හොඳ ඇදීමක්. ඊළඟට සුදු පිල මේකට bishop C4 කියන මූව එක ප්ලේ කරලා කළු පිලේ F1 කියන දුර්වල කොටුවට queen ගෙන් වගේම bishop ගෙනුත් ඇටැක් කරනවා. මේ වෙලාවේදී කළු පිල bishop C5 කියන මූව එක ප්ලේ කරනවා. මේක ඇත්තටම වැරදි ඇදීමක්. මේකත් එක්ක සුදු පිලේ queen ගෙන් F7 කොටුවට ප්ලේ කරලා ලේසියෙන්ම checkmate කරන්න පුළුවන්කම තියෙනවා. මේක ඇත්තට මොස් 3.5කින් මේට් වෙන්නේ. ඒකයි මම කිව්වේ මේ වගේ එකක් එක්ස්පීරියන්ස් ප්ලේයර්ස් ලට අපිට කරන්න බෑ. chess ක්‍රීඩාවට ආධුනික අයට තමයි අපිට මේ ට්‍රැප් එක කරන්න පුළුවන් වෙන්නේ. මම දැන් ඕගොල්ලන්ට කියන්නම් අපි කළු පිල ක්‍රීඩා කරනවා නම් කොහොමද මේ ස්කොලමේට් එකෙන් ආරක්ෂා වෙන්නේ කියලා. මෙතෙන්දී සුදු පිල H5 මූව එක ප්ලේ කරාට පස්සේ queen H5 මූව එකට දැම්මට පස්සේ සුදු පිලට දාන තියෙන හොඳ මූව එක තමයි knight C6 කියන මූව එක. මොකද අපේ ඇටැක් වෙලා තියෙන පෝන්ට knight ගෙන් ගාඩ් එකක් දෙන්න පුළුවන්. මෙතෙන්දී අපි knight C6 කියන මූව එක ප්ලේ කරන්නේ නැතුව G6 වගේ මූව එකක් ප්ලේ කළොත් queenට ඇටැක් කරන්න කියලා ලේසියෙන්ම සුදු පිලට පුළුවන්කම තියෙනවා. අපිට චෙක් කරන ගමන් අපේ කින්ට චෙක් එකක් එල්ල කරන ගමන් අපේ රුක්ක කපා ගන්න. ඒක හින්දා ඒ වගේ මූව එකක් ප්ලේ කරන එක වැරදි. මෙතෙන්දී knight C6 කියන මූව එක ගොඩක් හොඳ මූව එකක්.
ඊළඟට බිෂප් C4 කියන මූව එක ප්ලේ කළාට පස්සේ තමයි සුදු පිළ බිෂප් C4 කියන මූව එක ප්ලේ කළාට පස්සේ තමයි අපි ආරක්ෂාකාරී වෙන්න ඕනේ. මෙතෙන්දී අපිට පුළුවන් G6 කියන මූව එක ප්ලේ කරලා අපිට මේ ස්කොලමේට් එක වෙන එක නවත්තන්න. මොකද අපේ මේ E5 පෝන්ට නයිට් ගෙන් ගාඩ් වෙලා තියෙන හින්දා මේ වෙලාවේදී කුයින්ට පෝන්න කපන්න හැකියාවක් නැහැ. වගේම කුයින්ට මේ වෙලාවේ ඇටැක් වෙලා තියෙන හින්දා කුයින්ට පුළුවන් සුදු පිළ F3 මූව එක ප්ලේ කරලා සුදු පිළට තවදුරටත් මේ මේට් එක කරන්න හැකියාව තියෙනවා. මොකද F7 කියන කොටුවට තවදුරටත් බිෂප් ගෙන් වගේම කුයින් ගෙන් ඇටැක් වෙලා තියෙන හින්දා මේ වෙලාවේදී කළු පිළ විදිහට ඔයගොල්ලෝ කරන්න ඕනේ හොඳ මූව එක තමයි knight F6 වගේ මූව එකක් ප්ලේ කරලා ඔයගලන්ට පුළුවන් මේ කුයින්ගේ ගමන් මාර්ගය වහන්න. මෙතනදී knight කුයින්ගෙන් ගාඩ් එක තියෙන හින්දා මේ විදිහට ඔයගලන්ට මේ ස්කොලමේට් එකෙන් ආරක්ෂා වෙන්න හැකියාව තියෙනවා. හරි අපි තුන්වෙනියට කතා කරමු FIDE live trap එක කරන්නේ කොහොමද කියලා. මේ trap එකත් සුදු පිළ විසින් තමයි මේ trap එකත් කළු පිළට කරන්නේ. සාමාන්‍ය විදිහට E4 E5 moves play කරනවා. ඊළඟට සුදු පිළේ knight F3 move එක play කරලා කළු පිළේ E5 pawn ට attack කරනවා. මේ වෙලාවේදී සාමාන්‍ය විදිහටම කළු පිළ knight C6 move එක play කරලා තමන්ගේ E5 වෙන pawn ට guard එක දෙනවා. මේ වෙලාවේදී සාමාන්‍ය විදිහටම bishop C4 move එක play කරනවා. මේ bishop C4 move එකත් එක්ක knight F6 move එක play කරලා E4 කොටුවේ ඉන්න pawn ට attack කරනවා. මේ වෙලාවේදී සුදු පිළ knight G5 move එක play කරලා ඒ pawn ට guard එක දෙන ගමන්ම කළු පිළේ දුර්වල කොටුව වෙන F7 කොටුවට knight ගෙන් වගේම bishop ගෙන් attack කරනවා. මේ වෙලාවේදී සුදු පිළට knight G5 move එක play කරන්න හැකියාවක් තියෙන්නේ. කළු පිළ knight F6 move එක play කළොත් විතරයි. මොකද නැත්නම් අපි knight G4 move එක play කළොත් knight G5 move එක play කරොත් කුයින්ට ලේසියෙම knight එක කපන්න පුළුවන්කම තියෙනවා. ඒක හින්දා කළු පිළ knight F6 move එක play කළොත් තමයි මේ වෙලාවේදී මේ FIDE live trap එක සුදු පිළට කරන්න හැකියාව තියෙන්නේ. knight ගේ move එක play කිරීමත් සමග සුදු පිළට හැකියාව තියෙනවා knight G5 move එක play කරලා pawn ට guard එකක් දෙන ගමන්ම කළු පිළේ දුර්වල කොටුවට knight ගෙන් වගේම bishop ගෙන් attack කරන්න. මේ වෙලාවේදී සුදු පිළේ knight ගෙන් F7 කොටුවට ඉන්න pawn කපලා කුයින්ට වගේම රුක්ට attack කරන්න පුළුවන් හින්දා ඒක නවත්තන්න කළු පිළ D5 move එක play කරනවා. D5 move එක play කළාට පස්සේ සුදු පිළට පුළුවන්කම තියෙනවා E cut D5 move එක විදිහට pawn කපන්න. මේ වෙලාවේදී සුදු පිළේ D5 කොටුවේ ඉන්න pawn ගෙන් කළු පිළේ knight attack වෙලා තියෙන හින්දා කළු පිළේ F6 කොටුවේ ඉන්න knight ගෙන් pawn කපනවා. මේකත් එක්කම සුදු පිළේ G5 කොටුවේ ඉන්න knight queen ගෙන් attack වෙලා තියෙනවා. ඒකත් එක්කම FIDE live trap එකේ magical move එක play කරනවා සුදු පිළ. ඒ තමයි knight F7 කොටුවේ ඉන්න pawn කපනවා. මේ වෙලාවේදී සුදු පිළේ ඉන්න knight ගෙන් කළු පිළේ queen ට වගේම රුක්ටත් attack වෙලා තියෙන හින්දා මේකෙදි කළු පිළේ queen ඇදීමක් සිදු කළොත් අනිවාර්යයෙන්ම කළු පිළේ රුක්ක කැපෙන හින්දා මේ වෙලාවේදී කළු පිළේ king ට අනිවාර්යයෙන්ම knight එක කපන්න සිද්ධ වෙනවා. කළු පිළේ king ගෙන් knight එක කැපුවට පස්සේ සුදු පිළේ queen ගෙන් queen F3 කොටුවට play කරලා check කරනවා. මේකෙදි king ආරක්ෂාව පතාගෙන G8 කොටුවට ගියොත් සුදු පිළ ලේසියෙන්ම තරඟේ ජයග්‍රහණය කරන්න හැකියාව තියෙනවා. ඒ කොහොමද කියලා මම ඔයගලන්ට පෙන්නන්නම්. මේ වෙලාවේදී සුදු පිළේ bishop ගෙන් knight එක කපලා නැවතත් කළු පිළට check එකක් එල්ල කරනවා. මේ check එකෙන් ආරක්ෂා වෙන්න කළු පිළට යන්න කිසිම ආරක්ෂිත කොටුවක් නැහැ. ඒක හින්දා කළු පිළේ queen ගෙන් bishop කපන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ නැවතත් queen ගෙන් queen කපලා නැවතත් check කරනවා. මේ check එකේදී කළු පිළට තියෙන එකම විසඳුමයි bishop E6 කොටුවට play කරන එක. නැවතත් bishop වත් කපලා සුදු පිළට ලේසියෙන්ම checkmate කරන්න හැකියාව තියෙනවා. මේ විදිහට තමයි FIDE live trap එක ක්‍රීඩා කරලා සුදු පිළට තරඟේ ජයග්‍රහණය කරන්න හැකියාව තියෙන්නේ. මේ පොසිෂන් එකේදී කළු පිළ කරපු වැරදි ඇදීම තමයි කළු පිළේ king G8 කොටුවට play කිරීම. ඒකත් එක තමයි සුදු පිළට අනිවාර්ය තරඟේ ජයග්‍රහණය කරන්න හැකියාව තිබුණේ. මේ වෙලාවේදී කළු පිළේ king ට E6 E7 E8 කියන තැන් තුනටම ගන්න හැකියාව තියෙනවා. මේ වෙලාවේදී කළු පිළේ king E7 සහ E8 කොටුවලට ගියොත් අපේ සුදු පිළේ bishop ගෙන් knight එක කපන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි කළු පිළේ king E6 move එකට ගියොත් අපේ knight C3 කියන move එකට දාලා නැවතත් කළු පිළේ knight attack කරන්න හැකියාව තියෙනවා. ඒ විදිහට තමයි තරඟේ ක්‍රියාත්මක වෙන්නේ. හරි මම දැන් කියා දෙන්නම් කළු පිළ විදිහට ඔයගොල්ලෝ කොහොමද මේ FIDE live trap එකෙන් ආරක්ෂා වෙන්නේ කියලා. දැන් මම මේ කියා දෙන trap ඔයගොල්ලන්ට chess board එකක අදින්න පුළුවන් නම් ඒක ගොඩක් ලේසියි. ඔයගොල්ලන්ට මේ trap ලේසියම මතක තියාගන්න. chess ඉගෙන ගන්න අය විදිහට ඔයගොල්ලන්ට chess board එකක මම මේ කියා දෙන ඇදීම්
අදින්න පුළුවන් නම් ඔයගලන්ට ගොඩක් ලේසි මේ ට්‍රැප් මතක තියාගන්න පුළුවන්කම තියෙනවා. හරි අපි දැන් බලමු මේ ට්‍රැප් එක කොහොමද කළු පිළ මේ ට්‍රැප් එකෙන් ආරක්ෂා වෙන්නේ කියලා. හරි මේ වෙලාවේදී කළු පිළ විදියට සුදු පිළේ D5 කොටුවේ ඉන්න පෝන් නයිට් ගෙන් කපන්න නැතුව කළු පිළට පුළුවන්කම තියෙනවා B4 කොටුවට නයිට් ප්ලේ කරලා මේ ඇටැක් එකකින් ආරක්ෂා වෙන්න. මේ වෙලාවේදී සුදු පිළ A3 කොටුවට ප්ලේ කළොත් ඔයගලන්ට පුළුවන්කම තියෙනවා නයිට් D5 කොටුවට නයිට් ගෙන් D5 කොටුවේ ඉන්න පෝන් කපන්න. මේ වෙලාවේදී බිෂප් ගෙන් නයිට් එක කැපුවොත් ඔයගලන්ට කොයින් ගෙන් බිෂප් එක කපලා මේ විදිහට මේ ට්‍රැප් එකෙන් ආරක්ෂා වෙන්න පුළුවන්කම තියෙනවා. මේ වෙලාවේදී කළු පිළට නයිට් B4 කොටුව ප්ලේ කරන්න නැතුව F6 කොටුවෙන් නයිට් ගෙන් පෝන්න කැපුවොත් සුදු පිළේ නයිට් පුළුවන්කම තියෙනවා F7 කොටුවට ගිහිල්ලා පෝන්න කපන්න. මේ වෙලාවේදී කළු පිළ විදියට කිං ගෙන් නයිට් අනිවාර්යයෙන්ම කපන්න ඕනේ. මේ වෙලාවේදී සාමාන්‍ය විදියටම ෆ්‍රයිඩ් ලයිව් ට්‍රැප් එකේ විදියට සුදු පිළේ කොයින් ගෙන් F3 කොටුවට ප්ලේ කරලා චෙක් කරනවා. මේ වෙලාවේදී කළු පිළට අදින්න පුළුවන් හොඳම ඇදීම තමයි කිං E6 කොටුවට ප්ලේ කරන එක. ඒකත් එක්ක නයිට් අත ආරක්ෂාවක් හම්බ වෙනවා. E6 කොටුවට ප්ලේ කරන එක. මේ වෙලාවේදී සුදු පිළ C3 කොටුවට ප්ලේ කරලා තවදුරටත් නයිට් ඇටැක් කරන්න පුළුවන්. මේ වෙලාවේදී කළු පිළ විදියට නයිට් B4 කොටුවට ප්ලේ කරලා D5 කොටුවේ ඉන්න නයිට් ආරක්ෂාවක් දෙන්න වගේම C2 කොටුවේ ඉන්න පෝන්ට ඇටැක් කරන්නත් හැකියාව තියෙනවා. C2 කොටුවේ ඉන්න පෝන්ට ඇටැක් කරලා චෙක් කරන ගමන් රුක්වත් කපන්න හැකියාව තියෙනවා. ඒ විදිහට ඔයගොල්ලන්ට මේ ෆ්‍රයිඩ් ලයිව් ට්‍රැප් එකෙන් කළු පිළට ආරක්ෂා වෙන්න පුළුවන්කම තියෙනවා. මං හිතනවා අද ලෙසන් එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒ වගේම ඔයගොල්ලෝ ගොඩක් ආස වෙන්න ඇති කියලා මේ ලෙසන් එකට. ඒ වගේම තමයි මේ වගේ චෙස් ට්‍රැප් සම්බන්ධ වීඩියෝස් ඔයගලන්ට ඉස්සරහටත් බලන්න ඕන නම් අපේ වීඩියෝ එකට ලයික් කරන්න කියලා මතක් කරනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. ඉතින් මම ඔයාලට wish කරනවා අද අපි කතා කරපු chess trap use කරලා ඔයගලන්ට තරඟ දිනන්න පුළුවන් වෙන්න කියලා. ඒ වගේම තමයි හැම සතියකම ඉරිදට chess පුහුණු වෙන්න ඔයගලන්ට online chess tournament play කරන්න පුළුවන් live chess එක හරහා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ පල්ලෙහා තියෙන WhatsApp වගේම Telegram group වලට join වෙලා chess tournament වලට join වෙන්න හැකියාව තියෙනවා. ඉතින් ආයෙත් දවසක මේ වගේ වටින chess සම්බන්ධ lesson එකක් අරන් එනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.